සියලු දෙනාම ආදරයෙන් පිළිගන්නවා ටෙක්හකම් YouTube channel එකේ video editing tutorial series එකේ පළවෙනි වීඩියෝ එකට. මේ වීඩියෝ අපි බලන්න යන්නේ ඔයාගේ mobile phone එක KineMaster app එක පාවිච්චි කරලා ඉතාමත්ම පහසුවෙන් ඔයාගේ YouTube channel එකට intro video එකක් හදන්නේ කොහොමද කියලා. වීඩියෝ පටන් ගන්න කලින් පාලින් තියෙන රතු පාට subscribe button එක ඊට අපිට තියෙන bell icon එක click කළොත් තමයි ඔයාලා ඉතින් දාන වීඩියෝස් ඔයාලටම ගෙනගන්න පුළුවන්. දැන් අපි යහපු වීඩියෝ අද වීඩියෝ එක එච්චරයි. මේ වීඩියෝට කැමති නම් ලයික් කරන්න. පුළුවන් තරම් මේ වීඩියෝ එක ෂෙයා කරන්න. මේ වගේ තවත් වීඩියෝස් බලන්න ටෙක්හකම් channel එකට subscribe කරන්න. හම්බෙමු තවත් වීඩියෝ එකකින්.